අපගේ චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබෙන තවත් උණුසුම් පුවතක්. ලෝක වෙළඳපොලේ බොරතෙල් මිල ඊයේ ජාලි ඉහළ යාමක් පෙන්නුම් කළා. බ්‍රෙන්ට් වර්ගයේ බොරතෙල් වර්ගයක මිල ඩොලර් 87ක්ම වූ අතර එය පෙර දිනට සාපේක්ෂව ඩොලර් 2කට ආසන්න ඉහළ යාමක්. කෙසේ වෙතත් ඔක්තෝබර් මාසයේ ආරම්භයේදී ලෝක බොරතෙල් මිල පැවතියේ ඩොලර් 90ක්ම වූ අගයකයි. ගෝලීය තෙල් ඉල්ලුම මේ වසරේ බැරල් මිලියන 2.4කින් ඉහළ යනු ඇතැයි ඔබෙක් සංවිධානය ප්‍රකාශ කර තිබෙනවා. චීන ආර්ථිකය වැඩි දියුණු වීම සහ සංවර්ධනය වන ආර්ථිකයන්ගේ ඉල්ලුම වැඩිවීම ඊට ප්‍රධානතම හේතුවයි. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කර